අධිකරණයේ තීන්දුවක් මත අපේ ඔන්ලයින් වීසා ක්‍රමය පැයක දැනුම් දීමක්වත් නැතුව නැවතුන බව. ඒකෙන් සිද්ධ වුණේ කාටවත් ඔන්ලයින් වීසා වලට අයදුම් කරන්න බැරි වෙච්ච එක. අපිට එතකොට ඉතුරු වුණේ on arrival visa. ඒ කියන්නේ රත්නායක එයාපෝට් එකේ ගොඩ බැස්සට පස්සේ ඉමිග්‍රේෂන් එකට ඇවිල්ලා වීසා එකක් ලබා ගන්නට. අපි මුල දවස්වලම අපි දැනගත්තා ටික දවසක් යනකොට මේක ලොකු ප්‍රශ්නයක් වෙනවා. එහෙමකෝ සියලු දෙනාම මෙතනට ඇවිල්ලා වීසා ගන්න ගියාම පෝලිං හැදෙන බව. අධිකරණ තීන්දුව අනුව ඔවුන් කියා සිටියේ අපට පෙර තිබූ පරිදි ETA එකට ගමු ශ්‍රී ලංකා මගෙන් පටන් ගමු යන්න කියලා. ETA කියන්නේ වීසා එකක් නෙමෙයි. එතකොට ඒකේ අපිට පරණ ක්‍රමයේ විදිහට ලබා දෙන්න පුළුවන්කම තිබ්බේ දවස් 30ක් මාස 6ක් පමණයි. නමුත් ලෝකයේ අනෙක් දියුණු රටවල් වල තියෙන විදිහට අපි වීසා කාණ්ඩ 17කට පාර්ලිමේන්තුවේ අනුමැතිය ලබාගෙන 2023 නොවැම්බර් මාසේ ඒ ලබාගෙන එම කාණ්ඩ 17 උපයෝග කරගෙන වීසා ලබා ගත හැකි ක්‍රමය රට දිනවන්න දැන්ම ඇමතුමට සම්බන්ධ වන්න තමයි අපි අර VFS එකක අසම් කරපු agreement එක. එතකොටත් අපිට මාස 5ක් ගියා ඒ දේ කරගන්න. එමකෝ software hardware ඔක්කොම update කරලා upgrade කරලා එහෙම පටන් ගත්තේ. දැන් අපි අධිකරණ තීන්දුව මත ආයි ආපස්සට යන්න වෙනවා. පැරණි ක්‍රමයකට ඒ දේ කරන්න හරි නැවත අපිට පාර්ලිමේන්තුවට යන්න වෙනවා. පාර්ලිමේන්තුවට ගිහින් කියන්න වෙනවා ලෝකෙම තියෙන ක්‍රමවේද අපි ගෙනාවා. නමුත් මෙහෙම තීන්දුවක් තියෙනවා. ඒකින්ද ආයි අපි ආපස්සට යනවා. ඒක තමයි ඒ ප්‍රොසෙස් එකට කල් යනවා. එතකොට මොබිටෙල් එකට අපි දැනුම් දුන්නා නඩු තීන්දුව ඉවර වෙච්ච ගමන්ම වහාම පටන් ගන්න මේ තියෙන සිස්ටම් එක. ඒගොල්ල අපිට ලිඛිතව දන්නලා තියෙනවා. ඒක කරන්න නම් අපිට අපේ සිස්ටම්ස් ඔක්කොම වෙනස් කරලා පරණ ක්‍රමයට යන්න කියලා. ඉතින් ඒක තමයි අපිට තිබුණ ප්‍රශ්නය. දැන් අපිට කරන්න පුළුවන් එකම දේ තමයි ඔන් arrival එකට අපි දැන් කවුන්ටර්ස් වැඩි කරුවා මං හිතන්නේ 12කින්ද කොහෙද කවුන්ටර්ස් වැඩි කරලා අපි දැන් වීසා දෙනවා. හැබැයි මම එක දෙයක් කියන්න ඕනේ. එයාපෝට් එකේ වෙලාවල් බැලුවොත් තියනවා රෑට විශේෂයෙන් රෑට එහෙම යම්කිසි වෙලාවල් වල ෆ්ලයිට්ස් ගොඩක් එනවා එකට. එහෙම එන වෙලාවට පෝලිං කවදාවත් තිබුණා. මේ වීසා ප්‍රශ්න ඇති වෙන්නේ ඉස්සලා අපි ETA කරන කාලේ ඒ පෝලිං තිබුණා. වෙලාවක් තියනවා දවසක පැය ගානක් ඒ පැය ගානට එකපාරට රෂ් එකේනවා. ඩිපාච් එකට ගියොත් ඒ ඩිපාච් එකෙත් එහෙම තියෙනවා. ඒ අපේ ෆ්ලයිට්ස් එන යන වෙලාවල් අනුව. ඉතින් නමුත් මේක දැන් ලොකුවට අරගෙන මේක ලොකු ප්‍රශ්නයක් අරගෙන දේශපාලන වාසි ගන්න දේශපාලඥයන් විසින් මේක ලොකු ප්‍රශ්නයක් අරගෙන අපි මේක දැන් නැවත අපි උසාවියට ගිහින් තියෙනවා. උසාවියට අපි කරුණු පැහැදිලි කරන්න යනවා මේ තියෙන තත්ත්වය මොකද්ද කරන්න පුළුවන් කියලා. අපි ඒ තීරණය ගැන බලනවා. එතකන් අපිට කරන්න පුළුවන් එකම දේ තමයි on arrival visa එක counters වැඩි කරලා පුළුවන් තරම් එන විදේශිකයන්ට සහාය ලබා දෙන්න හැකි පමණ ඉක්මනින් visa එක ලබා දීලා එළියට එවන්න.